සුබ දවසක් වේවා හැමෝටම. අද අරන් ආවේ සාමාන්‍ය දැනීම ප්‍රශ්න 15ක්. ඔයාලටත් කීයක් පුළුවන් වුණාද කියලා පහතින් කමෙන්ට් කරන්නත් අමතක කරන්න එපා. අංක 1 ලෝකයේ තැනිතලා බව වැඩිම මහද්වීපය කුමක්ද? ඕස්ට්‍රේලියා මහද්වීපය. අංක 2 ලෝකයේ ලොකුම විල කුමක්ද? බයිකල් විල. අංක 3 පෘථිවියට ආසන්නම ග්‍රහයා කවුද? සිකුරු ග්‍රහයා. අංක 4 මිනිසාගේ සිරුරේ විශාලම අවයවය කුමක්ද? සම. අංක 5 සුදු පාට රුධිරය ඇති සත්වයා කවුද? කැරපොත්තා. අංක 6 ඇමරිකා එක්සත් ජනපදයේ අගනුවර කුමක්ද? වොෂින්ටන්. අංක 7 මිනිස් සිරුරේ වැඩිපුරම ඇත්තේ මොනවාද? ජලය. අංක 8 මී මැස්සාට ඇස් කීයක් තිබේද? 5යි. අංක 9 ලෝකයේ කුඩාම රට කුමක්ද? වතිකානුව. අංක 10 බූවල්ලාගේ රුධිරයේ වර්ණය කුමක්ද? නිල් පාට. අංක 11 ලෝකයේ විශාලතම කාන්තාරය කුමක්ද? සහරා කාන්තාරය. අංක 12 ලෝකයේ මදුරුවන් නැති රට කුමක්ද? අයිස්ලන්තය. අංක 13 කිසිදා නරක් නොවන ආහාරය කුමක්ද? මී පැණි. අංක 14 ලොව වැඩිපුරම අලෙවි වන පළතුර කුමක්ද? කෙසෙල්. අංක 15 ලොව ලොකුම දූපත කුමක්ද? ග්‍රීන්ලන්තය. ඔයාලටත් කීයක් පුළුවන් වුණාද කියලා පහතින් කමෙන්ට් කරන්නත් අමතක කරන්න එපා..